ආයුබෝවන් ඔයගොල්ලන් ඔක්කොටම අවුරුදු කාලෙත් ළඟ එන නිසා අවුරුද්දට නැතිවම බැරි රසමරස වැලි තලප හදන්න තමයි යමි ඩිෂ් යමි channel එකෙන් අද අපි ලෑස්ති වෙන්නේ. වැලි තලප වලට සමහර අය සවුදුදල් කියලාත් කියනවා. ගොඩක් අය හිතනවා වැලි තලප කියන්නේ හදාගන්න අමාරු කෑමක් කියලා. ඇත්තටම නැහැ. වැලි තලප කියන්නේ අපි හැමෝටම ලේසියෙන් හදාගන්න පුළුවන් රසවත් කැවිලි වර්ගයක්. එහෙනම් දැන් අපි බලමු වැලි තලප හදන්න අපිට මොනවද ඕන කියලා. අද මම හාල් පිටි ග්‍රෑම් 300ක් අරගෙන තියෙනවා. මම අද වැලි තලප හදන්නේ කඩේ පැකට් කරපු හාල් පිටි වලින්. ඊළඟට පොල් ග්‍රෑම් 150ක් අරගෙන තියෙනවා. තව සීනි ග්‍රෑම් 250ක්. පැණි ටික හදාගන්න උණු වතුර මිලිලීටර් 350ක්. අපේ පිට්ටු ටික මල් කරගන්න මම මෙතන වතුර මිලිලීටර් 150ක් අරගෙන තියෙනවා. කරඳු මුංගු 5ක් හොඳට පොඩි වෙන්න කොටලා අරගෙන තියෙනවා. අන්තිමටම අපිට ඕන වෙන්නේ ලුණු. ඉස්සෙල්ලාම අපි පිටි ටික කැට කරගන්න අපිට ඕන වෙන මේ වතුර ටිකට ලුණු තේ හැන්දෙන් 4න් 3ක් දාලා හොඳට මිශ්‍ර කරගන්නවා. දැන් අපි අපේ හාල් පිටි ටික මේ වීඩියෝ එකේ පේන විදිහට ටිකක් ලොකු භාජනයකට එකතු කරගමු. ඊළඟට අපි හාල් පිටි ටික දාපු භාජනයටම පොල් ටිකත් එකතු කරගමු. එහෙනම් දැන් අපි හාල් පිටි ටිකයි පොල් ටිකයි හොඳට මිශ්‍ර කරගමු. ඔන්න දැන් අපි හාල් පිටි ටිකයි පොල් ටිකයි නම් මිශ්‍ර කරගෙන ඉවරයි. එහෙනම් අපි වතුර චුට්ට චුට්ට එකතු කරගෙන පිටි ටිකෙන් කැට හදාගමු. මම නම් මේ පිටි මිශ්‍රණයට වතුර එකතු කරගන්නේ තේ හැන්දකින්. ඔයාලට කැමති නම් අතින් උනත් වතුර ටික එකතු කරගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න අපි වතුර ගොඩාක් එකතු කරන්නේ නැහැ. වතුර චුට්ට චුට්ට එකතු කරලා තමයි අපි මේ පිටි කැට ටික හදාගන්නේ. දැන් ඉතින් ඕගොල්ලන්ට මේ වීඩියෝ එකේ පේන විදිහට පිටි එක වටේට මේ විදිහට අත කරකවන්න. අපි මේ විදිහට කරනකොට අපේ පිටි වලින් නිකම්ම පිටි කැට හැදෙනවා. මේ වෙලාවේදී ලොකුවට හැදෙන පිටි කැට ටික අතින් මේ විදිහට පොඩි කරගන්න. ඔයාලට වීඩියෝ එකේ පේනවා ඇති අපි අත පිටි එක වටේට කරකවනකොට පිටි කැට හැදෙන හැටි. එන්න අපි මේ උඩ හැදිලා තියෙන පිටි කැට ටික අරගෙන වෙනම භාජනයකට දාගමු. ආපහු සැරයක් අපි මේ විදිහට වතුර චුට්ට චුට්ට එකතු කරගෙන ඉස්සෙල්ල වගේම පිටි කැට ටික හදාගමු. ඉතින් මේ විදිහට තමයි වැලි තලප හදාගන්නකොට පිටි කැට අපි හදාගන්නේ. දැන් මම ඔයාලට පිටි කැට හදන තවත් ලේසි ක්‍රමයක් පෙන්වන්නයි යන්නේ. මුලින්ම අපි අපේ පිටි මිශ්‍රණයෙන් පිටි ටිකක් මේ වගේ පොඩි භාජනයකට දාගන්න ඕන. ඊළඟට කලින් වගේම වතුර තේ හැන්දක් මේ වගේ එකතු කරලා අතින් පිටි කැට කරනව වෙනුවට අපි බිත්තර මිශ්‍ර කරන විස්ක් එකෙන් තමයි පිටි ටික කැට කරගන්නේ. වීඩියෝ එකේ පේන විදිහට ඉස්සෙල්ලා අපි අතින් පිටි කැට ටික හදාගත්තා වගේම විස්ක් එක පිටි එක වටේට මේ විදිහට කරකවන්න ඕන. එතකොට ඔයාලට මේ පේන විදිහට නිකන්ම ඉක්මනටම පිටි කැට ටික හැදෙනවා. ඔයාලට මේ වීඩියෝ එකේ පේනවා ඇති අපි මේ භාජනයට දාගත්තු පිටි ඔක්කොගෙම මේ වෙද්දි පිටි කැට හැදිලායි තියෙන්නේ. මේ වෙලාවේදී ලොකු පිටි කැට තියෙනවා නම් අතින් හරි එහෙමත් නැත්නම් විස්ක් එකෙන්ම හරි පිටි කැට ටික පොඩි කරගන්න. මේ තියෙන්නේ ඉක්මනට ලස්සනට විස්ක් එකෙන් කැට කරගත්තු අපේ පිටි කැට. අපි මේ පිටි කැට ටිකත් කලින් පිටි කැට දාගත්තු භාජනයටම එකතු කරගමු. එහෙනම් දැන් අපි ඉස්සෙල්ල කළා වගේම තවත් පිටි ටිකක් ඒ භාජනයට දාලා කලින් වගේම විස්ක් එකෙන් පිටි කැට හදාගමු. මේ තියෙන්නේ වැලි තලප හදාගන්න පුංචි පිටි කැට ලොකු පිටි කැට මිශ්‍ර වෙන විදිහට කැට කරගත්තු අපේ පිටි ටික. දැන් අපි මේ පිටි කැට ටික ස්ටීම් කරගමු.
මනං අද මේ පිටි කැට ටික ස්ටීම් කරගන්නේ රයිස් කුකර් එකේ. ඔයාලගේ ගෙදර පිට්ටු බම්බුවක් එහෙම නැත්නම් ස්ටීම් එකක් තියෙනවා නම් ඔයාලා ඒ විදිහට මේ පිටි කැට ටික ස්ටීම් කරගන්න. කිචන් ටවල් එක උඩට දාගත්තු අපේ පිටි කැට ටික මම ආපහු සැරයක් විස්ක් එකෙන් මේ විදිහට කරකවනවා. ඔයාලට පේනවා ඇති අපේ පිටි කැට ටික හරිම ලස්සනට මල් වගේ තියෙනවා. අපේ අත්තම්මලා නම් මේ විදිහට පිටි කැට කරගන්නවට කියන්නේ මල් කරගන්නවා කියලා. ඉතින් මේ විදිහට පිටි කැට කරගන්න ගොඩාක් වෙලා ගියේ නැහැ. අතින් පිටි කැට කරනවට වඩා අඩු වෙලාවකින් මම මේ විස්ක් එක පාවිච්චි කරලා පිටි ටික කැට කරගත්තා. එහෙනම් දැන් අපි අපේ පිටි කැට ටික ස්ටීම් කරගමු. මේ තියෙන්නේ අපි ස්ටීම් කරගන්න තිබ්බ පිටි කැට ටික විනාඩි 30කට පස්සේ. එහෙනම් අපි බලමු අපේ පිටි කැට ටික තැම්බිලාද කියලා. අපේ පිටි කැට ටික දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. එහෙනම් දැන් අපි මේ ටික කුකර් එකෙන් අයින් කරගමු. මේ තියෙන්නේ ස්ටීම් කරගත්තු පිටි කැට ටික. ඔයාලත් මේ වීඩියෝ එකේ පේන විදිහට ලොකු පිටි කැට තියෙනවා නම් හැන්දෙන් මේ විදිහට පොඩි කරගන්න. එහෙනම් දැන් අපි පැණි හදාගමු. මුලින්ම මම සීනි තේ හැඳි 3ක් මේ විදිහට භාජනයට දාලා සීනි ටික කැරමල් කරගන්නයි යන්නේ. මේ වෙලාවේ මම ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට වඩා චුට්ටක් වැඩියෙන් තමයි තියාගෙන තියෙන්නේ. මතක තියාගන්න අපි මේ සීනි වලට වතුර එකතු කරන්නේ නැහැ. සීනි ටික මේ විදිහටම තමයි අපි කැරමල් කරගන්නේ. සීනි ටික උණු වෙලා මේ වගේ තද පාටට එනකොටම අපි ලිපේ ගින්දර අඩු කරගන්න ඕන. එහෙම නැත්තම් සීනි ටික තවත් තද පාටට එන්න කලින්ම කර වෙන්න ඉඩ තියෙනවා. ගින්දර ටිකක් අඩු කරලා අපි සීනි ටික තවත් තද පාටට එනකම්ම උණු කරගමු. අපේ සීනි ටික හොඳ තද පාටට, ඒ කියන්නේ පැණි වගේම පාටට හොඳට උණු වෙලයි තියෙන්නේ. මේ වෙලේදී මම උණු වතුර මිලිලීටර් 350 සීනි ටිකට එකතු කරගෙන මේ වීඩියෝ එකේ පේන විදියට හොඳට මිශ්‍ර කරගන්නවා. දැන් මම ඉතිරි සීනි ටිකත් මේ වීඩියෝ එකේ පේන විදියට එකතු කරගෙන හොඳට මිශ්‍ර කරගන්නවා. මේ වෙලේදී මම ලිපේ ගින්දර ආපහු මධ්‍යම ප්‍රමාණයට වැඩි කරගන්නවා. ඊළඟට අපි කොටාගත්තු කරදමුංගු ටික අපේ සීනි මිශ්‍රණයට එකතු කරන්නයි යන්නේ. මේ ටික සීනි මිශ්‍රණයට එකතු කරන්න කලින් අපි මේ කරදමුංගු පොතු ටික අයින් කරගන්න ඕන. ඊට පස්සේ ලුණු තේ හැඳි කාලකුත් එකතු කරගන්නවා. ඉතින් අපි මේ මිශ්‍රණය පැණි වෙනකන් හොඳට උතුරව ගන්න ඕන. අපි දැන් පොඩ්ඩක් බලමු අපේ පැණි ටික හොඳ පදමට ඇවිල්ලාද කියලා. මේ වීඩියෝ එකේ පේන විදිහට පුංචි වතුර භාජනයකට අපි පැණි බිඳුවක් දානවා. ඒ පැණි ටික වතුර එකේ දිය වෙනවා නම් ඒ කියන්නේ අපේ පැණි මිශ්‍රණයේ පදම තාම හරියට නැහැ. අපි දාපු පැණි බිඳුව වතුරේ දිය වෙලා ගියා. ඒ කියන්නේ තාම අපේ පැණිවල පදම හරියට ඇවිල්ලා නැහැ. දැන් නම් අපේ සීනි වලින් හදාගත්තු පැණි මිශ්‍රණය හොඳට උතුරනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති ඉස්සෙල්ලා වගේ නෙමෙයි හොඳ උක්කු ගතියට ඇදෙන ගතියට අපේ පැණි ටික තියෙනවා. අපි ඉස්සෙල්ලා වගේම වතුර ටිකකට පැණි බිඳුවක් දාලා අපේ පැණිවල පදම හරිද කියලා බලමු. ඔයගලන්ට පේන්නේ නැති අපි පැණි බිඳුවක් දාපුවාම පැණි ටික භාජනයේ ඒ විදිහටම තියෙනවා. ඒ කියන්නේ වතුරත් එක්ක මිශ්‍ර වුණේ නැහැ. එහෙනම් දැන් අපේ පැණිවල පදම හරියටම හරි. දැන් අපි තඹගත්තු පිටි කැට ටික පැණිවලට එකතු කරගමු. ඊට පස්සේ මේ වීඩියෝ එකේ පේන විදිහට හොඳට පිටි කැට ටික ඔක්කොම පැණි වලට එකතු වෙනකන් මේ විදිහට හොඳට හැඳි ගන්න ඕන.
මේ වෙනකොට පැණි හොඳට පිටිවලට උරාගෙන මුළු මිශ්‍රණයම එකට ගුලි කරන්න පුළුවන් පදමට ඇවිල්ලයි තියෙන්නේ. ඒ කියන්නේ දැන් අපිට වැලි තලප මිශ්‍රණය ලිපෙන් අයින් කරලා කෑලි කපා ගන්න පුළුවන්. එහෙනම් දැන් අපි බටර් හරි තෙල් හරි ගාපු මේ වගේ තැටියකට අපේ වැලි තලප මිශ්‍රණය දාලා හොඳට තුනී කරලා කෑලි කපා ගමු. මේ තියෙන්නේ කෑලි කපාගත්තු අපේ වැලි තලප. ඔයාලට පේනවා ඇති අපේ වැලි තලපවලට හොඳට පැණි ටික උරාගෙන පැණි ගතියටත් ඒ වගේම සොෆ්ට් එකටත් තියෙනවා. ඔන්න ඉතින් අපි නම් දැන් තේ එකක් එහෙම හදාගෙන රසම රස පැණි බේරෙන වැලි තලප කන්නයි යන්නේ. ඔයාලත් මේ විදිහට වැලි තලප හදලා රස බලලා රස ගැන කියලා යමි ඩිෂ් යමි අපිටත් කමෙන්ට් එකක් එවන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අපේ යමි ඩිෂ් යමි channel එක subscribe කරන්න. ඕගොල්ලන්ට ගොඩාක් ස්තුතියි.